चंद्रमाली एमत नेत्तां जनप्रिय रंगनी शिल्पिनी तिसुरु योनिकागे आदरणीय मव मेरट कलावतुल नोमगिन नामयक् तमयि एय प्रवीण रंगनी शिल्पिनियक् लेस एय अदरत लबन जनप्रियत्वये किसिम अडुवक् नेहे एयगे जीविते वडात्म अभियोगात्मक कालयकट मुहुण दुन बव एयट आदरय करन कवुरुत् होदिन्म दन्नवा एय पिलिका रोगयट गोदुरुवीम निसा वेनुयि इक्मन वैद्य प्रतिकार हमुए ऐ सुन पशुन भव पशु दनगान लगुने ऐट आदर कन्न कागे आशीर्वाद तम तत्ते पिलिबंद नृसंगवा कथाकरण पवा पिलंबुने पिलिका जैगत हकी भवाद निशि प्रतिकार लभियुत भवाद खाटा एतु गण्वमीन वार्तावन आकार ऐ पिलिका वैरती में वडसठान वट आधार क्रियाकारकम प्रवर्धने के लिए स्वेच्छा सेविके कुलसा खटे तुकर तिबिनवा किसे नमोद ඇයට නැවත එම රෝගයේ ගොදුරු වී ඇති බවයි දැනගන්නට ලැබුණේ ඒ පිළිබඳව ඇයගේ Facebook පිනුමේ මෙසේ සටහනක් තබා තිබුණා ඉංග්‍රීසි භාෂාවෙන් මගේ මිතුරිය මා පිළිබඳව මෙසේ සවිස්තරාත්මක සටහනක් ලැබුවත් මා පිළිබඳව දන්නා ඔබට මමද මෙසේ ලියන්නට සිටුවෙමි 2020 වර්ෂයේ මා පිළිකා රෝගයට ගොදුරු වී සුව ලැබූ බව ඔබ සැම දන්නා කරුණක් දෙදා සිසිතුන වර්ෂය කළ පරීක්ෂණ වලින් නැවතත් මම මේ රෝගයට ගොදුරු වී ඇති බව දැනගන්නට ලැබුණා අපේක්ෂා රෝහලේ මගේ වෛද්‍යවරුන් කඩිනමින් කිමෝ ප්‍රතිකාර ආරම්භ කළත් රජයේ රෝහල් වල එම මිලාදික ඖෂධය නොමැති නිසා පෞද්ගලික රෝහල් වලින් එම ඖෂධ ලබා ගැනීමට සිදු ඇත තේමඩ සිතා ගැනීමටවත් නොහැකි මුදලක් නිසා මෙවැනි සත්ක්‍රියාවකට දායක වීමට ඔබත් කැමති නම් දායක වන්නයි මගේ ඇරයුම. ඉතින් අපේ හැකි පමණින් ඇයට ශක්තියක් දෙමු. ඔබතුමියට ඉක්මන් සුව. තාමත් ඔබ අපව සබ්ස්ක්‍රයිබ් කරලා නැත්නම් දැන් අපව සබ්ස්ක්‍රයිබ් කරන්න බෙල් බටනේ ක්ලික් කිරීමෙන් අපගේ නවතම වීඩියෝ දැන් ඔබට නරඹන්න පුළුවන්.